තව කට්ටිය මේ මෙන්න මේවා. මේවට මේ මනි ප්ලාන්ට් ද මොනවද මන්ද කියන්නේ. මෙන්න මේවත් ගෙවල් ඇතුලේ ලස්සනට හිටවනවා. මේ ඉන්න මම පෙන්වන තවත් ජාතියක්. මෙන්න මේවා. මේවත් මං හිතන්නේ ගෙවල් වල ලස්සනට හිටවනවා ඔය ටවුන් වල කට්ටිය වගේ. මේ මොකද ගෙවල් ඇතුලේ මේ හැදෙන ඒවා අපේ පැත්තේ නම් මේවා ආක්‍රමණය කරලා තියෙන්නේ ගස්වල හැම ගහකම මේවා තියෙනවා හැදිලා. මේ පේනවනේ අර හැම තැනම ගස්වල මේවා තමයි හැදිලා තියෙන්නේ. අර ඉස්සෙල්ලා මං පෙන්නපු මනි ප්ලාන්ට් කියන ජාතිය තියෙනවා. මං ඉන්න එකත් පෙන්නන්නම්. ඒක නම් මේක මේ ගස්වල හැදිලා තියෙන්නේ. තනිකර මෙන්න මේ කෙටල මේවට මොනවද මන්ද කියනවා මේ නමක් මං ඒක නම නම් දන්නේ නෑ. මං බලලා දාන්නම් ඒක. මේ හැම ගහකම මේවා හැදිලා තියෙන්නේ. මේ ඔය මේවා වුණාට සල්ලි වලට අරන් මිනිස්සු ගෙවල් වල හිටවනවා. හරි මේ පේනවනේ මෙතනම ආක්‍රමණය කරලා තියෙන්නේ. මේ දවස්වල ටිකක් වැස්ස අඩු නිසා මේ හැදෙන අඩුයි. මේ මේවා මේ බිමේ හැදිලා තියෙන්නේ. සෑම තැනම බිමේ පේනවනේ. මේවා මිනිස්සු වෙනාට සල්ලි වලට තමයි ගන්නේ. නේ. ඔය පේනවනේ. මේ තැන. නේ පේනවද? ගස්වල හැදිලා තියෙන්නේ. හැම තැනම හැදිලා. මේවා ඉතින් මේ විනාශ කරන්න බෑ. කොච්චර කැපුවත් එහෙම නැති වෙන්නෙත් නෑ. මගේ ඒ තම හදාගෙන යන ගමන් ඉන්නේ. මේ පේනවනේ හැම ගහකම මේ මේවා කපලා තියෙන්නේ. නමුත් මැරෙන්නේ නෑ අර උඩ තියෙනවා. මේ ඔක්කොම කපලා තියෙන්නේ. එහෙනම් මේ මං ඔයාලට අද පෙන්වන්න හැදුවේ මේ කොහිල මල, කෙහෙල් මල දැකලා තිබ්බට කොහිල මල දැකලා නැතුව ඇති කවුරුත්. ඒකයි මං පෙන්නුවේ. දැකලා නැති අයත් ඇති, දැකපු අයත් ඇති. දැකපු අය නිකන් මේ ඉන්නවා නම් බලන්න එපා වීඩියෝ එක. දැකපු නැති කෙනෙක් ඉන්නවා නම් බලන්න. මෙන්න මේ ජාතියෙන් පැල ඕන අය ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න. සල්ලි වලට නෙමෙයි. ඇවිල්ලා මං ඔයාලට ගලවන් යන්න ඕන තරම් මේවා තියෙනවා. මේවා තියෙනවා. මේ පේනවනේ. ගස්වල හැම තැනම ගිහිල්ලා මේවා ගලවගෙන ගිහිල්ලා ඔන්න හිටව ගන්නලා. මේ බලන්න කොහිල ගස් ඕන තරම් තියෙනවා මෙහෙ. මට අර කොහිල මලක් කියන එක කලාතුරකින් වගේ තමයි පිපෙන්නේ නැත්තේ. ඒකයි මං ඔයාලට පෙන්නුවේ. එහෙනම් ඉතින් ජය වේවා හැමෝටම.